අන වෙළඳපළත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්. අද අපි ඇවිල්ලා ඉන්නේ ගෙදරකට ඉතාමත් ප්‍රයෝජනවත් හොඳ පෙනුමක් තියෙන ඒ වගේම ටිකක් හොයාගන්න අමාරු වාහනයක් අරන්. ඉතින් වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා අපිත් එක්ක එකතු වෙන අලුත් යාළුවෙක් නම් පහළ තියෙන රතු පාට බටන් එකෙන් අපිව subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද අපි ඉදිරියට වාහන වෙළඳපළට එකතු වෙන අලුත් වාහන ගැන දවස ගානේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අතර ඔබ හොයන මෝටර් බයික් එක, 3 wheel එක හෝ වෙනත් ඕනෑම වාහනයක් වෙන්න පුළුවන්. අපි දවස ගානේ කතා කරනවා. ඒ විතරක් නෙමේ වාහන පාර්ට්ස් ගැන, ඒවා ගන්න ස්ථාන, ඒ වගේම වාහන අලුත් වැඩියා කරගන්න ස්ථාන, වාහන අලුත් වැඩියා කරගන්න ක්‍රම අපි ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අන්න ඒ නිසා ඕගොල්ලෝ අපිව subscribe කරලා තියාගන්න එක ඕගොල්ලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඉඩ තියෙනවා. හරි, අපි එහෙනම් වීඩියෝ එකට යමු. අද අපි ඇවිල්ලා තියෙන්නේ 2012 නිෂ්පාදිත Mitsubishi mirage වාහනයක් අරගෙන. ඉතාමත් හොඳ පෙනුමක් තියෙන මේ වාහනේ climate control, push start, keyless entry, තුළු ගොඩාක් option අන්තර්ගත පාවිච්චියට ඉතාමත් සුදුසු වාහනයක් කියලා කියන්න පුළුවන්. අපි මේ වාහනය ගැන ගත්තාම මේ වාහනේ මේ වෙනකොට කිලෝමීටර 75000ක් දුවලා තියෙනවා. අනිත් එක ෆස්ට් ඕනර් වාහනයක්. ඉතින් ඔයාලට මේ වාහනය ගැන තවත් විස්තර දැනගන්න ඕනේ නම් ඔබ හොයන වාහනේ මේ වාහනේ කියලා හිතෙනවා නම් යන්න අපේ Facebook page එකට. පත් නැත්නම් කතා කරන්න අපේ දුරකථන අංකයට. අපේ සියලුම link සහ දුරකථන අංක අප පහළ description එකේ සඳහන් කරනවා. ඕගොල්ලන්ට ලේසියෙන්ම ඒ හරහා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම අපගේ Facebook page එක හරහා මේ වාහනේ සියලුම විස්තර සහ ෆොටෝස් තවදුරටත් බලා ගැනීමේ හැකියාව තියෙන බව ආපහු මතක් කරනවා. ඉතින් ඔබට හිතෙනවා නම් මේ වාහනේ ඔබට ගැලපෙනවා කියලා කතා කරන දුරකථන අංකයට. හරි, එහෙනම් ඉක්මනින්ම තවත් වාහනයක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට අපි සමගන්නවා. ඔබට සුබ දවසක්.